මං අද ඔයාලත් එක්ක රසයට කකුලුව කරි එකක් හදාගන්නයි යන්නේ. මම මෙතන කකුලුව ග්‍රෑම් 700ක් අරගෙන තියෙනවා. මේ විදිහට මං කකුලුව ටික සුද්ධ කරගන්නවා. මම වෙනදට හදනවට වඩා ටිකක් වෙනස් කරි එකක් අද හදාගන්න යන්නේ. මේ විදිහට අපි මෙයාව සුද්ධ කරලා අරගෙන මේ ඉස්සරහා කොටස් දෙක මම මේ විදිහට කඩලා අයින් කරගන්නවා. ටිකක් ලොකුවට තියෙන නිසා මොකද ඒක අපිට තඹ ගන්න අපහසුයි. ඔයගලන්ට කැමති නම් කකුලව දෙකට මැදින් කපලා ගන්නත් පුළුවන්. මෙයා සාමාන්‍ය සයිස් නිසා මම මේ ආකාරයෙන්ම ගන්නවා. දැන් අපි මේ වගේ වංගෙඩියක මේ කඩාගත්තු කොටස් ටික දාලා මේ විදිහට මම චුට්ටක් තලා ගන්නවා. මොකද අපි උයද්දි ලුණු ඇඹුල් මේක ඇතුළට අල්ල ගන්න ඕන නිසා. ඊට පස්සේ මම මේ විදිහට භාජනයක් ලිපේ තියලා ඒකට කොපල මිටක් දාගන්නවා. ඔයාලට තියෙනවා නම් විතරක් දාගන්න. මුරුංග
මේ විදිහට වහලා මේ විදිහටම ටික වෙලාවක් මේක තියාගන්නවා. මේ තමයි අපි හදාගත්තු කකුළු කරි එක. දැන් අපි බෙදාගමු පිගානකට. ඉතින් මං හිතනවා ඔයාලත් මේක හදලා බලයි කියලා. මේ විදිහට ඉස්ස උනත් අපිට හදාගන්න පුළුවන්. ඕගොල්ලන්ට මීට වඩා මේක කරි එක අවශ්‍යයි නම් අපි කිරි කෝප්ප භාගයයි දාගත්තේ. ඕගොල්ලෝ කිරි කෝප්පයක් වගේ දාගන්න. ඉතින් මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් දැනුමක් ලබා ගන්න ඇති කියලා. නැවතත් මෙවැනි රසබර වීඩියෝ එකකින් අපි හමු වෙමු.